පින්වත්නි, සුඛ සාමණේරයන් වහන්සේ සැරියුත් මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය රත්නයක්. පැවිදි වෙන්නේ 7 අවුරුදු වයසෙන්. පැවිදි වුණාට පස්සේ දවස් 7ක් යනකම්ම පැවිදි වෙච්ච දවසේ ඉඳලා සාමණේරයන් වහන්සේගේ දෙමව්පියෝ සැරියුත් මහරහතන් වහන්සේටත් සුඛ සාමණේරයන් වහන්සේටත් දන් දෙනවා. 7 දවසක්ම දන් දීලා ඒ අය ඉන් පස්සේ තමන්ගේ ගෙවල් දොරවල් බලා පිටත් වෙනවා. 8වෙනි දවසේ දන් දෙන්න කෙනෙක් නැති නිසා සාමණේර හාමුදුරුවොත් අඬ ගහගෙන සැරියුත් මහරහතන් වහන්සේ පිණ්ඩපාතෙට පිටත් වුණා. ටික දුරක් වඩිනකොට තමයි මේ කුඹුරට වතුර අරගෙන යන වේල්ල දැක්කේ. අවුරුදු 7ක පොඩි ළමයෙක්. ඒ අවුරුදු 7ක් වයස කෙනාගේ මානසිකත්වය කොහොමද කියන කාරණාව මේ හැම කෙනෙක්ම දන්නවා. ආන් ඒ වාගේ දරුවෙක් තමයි සැරියුත් මහරහතන් වහන්සේගෙන් අහන්නේ, ස්වාමීනි මේක මොකක්ද? සාමණේර ඒක වේල්ල. ඒ වේල්ලෙන් මොකද කරන්නේ ස්වාමීනි? වැවේ ඉඳලා මේ වතුර අරගෙන යනවා ගොවියෝ තමන්ගේ කුඹුර දක්වා. ස්වාමීනි මේ වතුරට ඒ විදිහට කුඹුරට යන්න හිතක් තියෙනවද කියලා ඇහුවා. නෑ සාමණේර, වතුරට හිතක් නෑ. ගොවියා තමයි තමන්ට ඕන හැටියට කීකරු කරගෙන වේල්ලෙන් පිටට යන්න දෙන්නේ නැතුව තමන්ට උවමනා තැනට වතුර අරගෙන යනවා. කුඹුරට වතුර හරවලා ගොයන් ටික සාර්ථක කරගෙන එයා හොඳ අස්වැන්නක් ලබනවා. තව ටිකක් දුර යනකොට හම්බ වුණා කම්මලක්. එතන යකඩ වලින් කරන නොයෙක් වැඩ. ඊතල හදනවා, පෙහිය හදනවා, කැටි හදනවා, තවත් නිර්මාණ කරනවා. යකඩ කියන්නේ හරි ශක්තිමත් ජාතියක්. ස්වාමීනි මේක මොකද්ද? සාමණේර මේකට කියන්නේ කම්මල කියලා. මොනවද ස්වාමීනි මෙතන කරන්නේ? යකඩ වලින් නොයෙක් වැඩ මෙතන කරනවා. හීවඩුවෝ ඍජු විදිහට ඊතලත් හදනවා මෙතන. ස්වාමීනි යකඩවලට හිතක් තියෙනවද? නෑ සාමණේර, යකඩවලට හිතක් නෑ. ඉස්සරහට යන ගමන් කල්පනා කළා, හිත් පිත් නැති යකඩ වැඩ කරන කෙනාට ඕන හැටියට කීකරු කරගෙන ඉතාම ලස්සන නිර්මාණ කරලා Tamanට ඕන හැටියට යකඩ කීකරු කරලයි දැන් තියෙන්නේ. තව ටිකක් දුර යනකොට වඩු මඩුවක් හම්බ වුණා. ස්වාමීනි එතන මොනවද කරන්නේ? ගස් කපාගෙන ඇවිල්ලා ඒ ගස් ඉරලා රැහැලා වේලලා ගාලා කපලා විදලා නොයෙක් දේවල් කරලා අපූර්ව නිර්මාණ හදනවා වඩු මඩුවේ. ස්වාමීනි මේ දැවවලට හිතක් තියෙනවද කියලා ඇහුවා. නෑ සාමණේර, වඩුවට ඕන හැටියට හිත් පිත් නැති ලීය කීකරු කරලා තමන් කැමති විදිහට භාණ්ඩ හදලා හොඳ මිලකට විකුණ ගන්න වඩුවත් සතුටු වෙනවා. දැන් මේක කල්පනා කර කර තව ටිකක් ගියා. සාමණේරයෝ කල්පනා කරනවා හිත් පිත් නැති ජලය කීකරු කරගෙන කුඹුරට අරන් යනවා. එහෙම ගිහිල්ලා සතුටු වෙනවා. හිත් පිත් නැති යකඩ තමන්ට ඕන හැටියට කීකරු කරලා අපූර්ව නිර්මාණ කරගන්නවා. හිත් පිත් නැති ලී කීකරු කරගෙන තමන්ට ඕන දේ සම්පූර්ණ කරගන්නවා. එතකොට හිත් පිත් නැති දේවල් හිත් පිත් ඇති අයට අනුව කීකරු කරගන්නවා. ඒ අයගේ හිතට අනුව ඒ නිර්මාණ කරගන්නවා. එහෙමනම් මම හිත් පිත් තියෙන කෙනෙක්. නමුත් මගේ හිත තව මට ඕන හැටියට කීකරු වෙලා නෑ. එහෙනම් බාහිර දේවල් කීකරු කරන්න පුළුවන් නම් අනික් අයට ඇයි මට බැරි මගේ හිත කීකරු කරන්න? ආන් එහෙම හිතලා සැරියුත් මහරහතන් වහන්සේට සඳහන් කළා, ස්වාමීනි ඔබ වහන්සේගේ පාත්‍රා සිවුරු ගන්නව නම් මම අද පිණ්ඩපාතේ ඉන්නේ නෑ. මම යනවා ස්වාමීනි හිත කීකරු කරන්න. ශ්‍රමණ ධර්මයේ සම්පූර්ණ කරන්න. සැරියුත් මහරහතන් වහන්සේ සඳහන් කළා, එහෙනම් සාමණේර මගේ පාත්‍රා සිවුරු මට දෙන්න. මෙන්න කුටියේ යතුර. මේ යතුරත් අරගෙන ගිහිල්ලා කුටිය ඇතුලේ ඉඳගෙන ශ්‍රමණ ධර්මයේ පුරන්න. සාමණේරයන්ට යතුර දුන්නා. සැරියුත් මහරහතන් වහන්සේ පාත්‍රා සිවුරු ඉල්ලගත්තා. උන්වහන්සේ පිණ්ඩපාතේට පිටත් වුණා. පොඩි හාමුදුරුවෝ අඬ ගැහුවා තමන්ගේ ගුරු ස්වාමින් වහන්සේට. ස්වාමීනි මටත් දානේ ටිකක් ගේනවද කියලා ඇහුවා. මතක තියාගන්න ඕනේ හැම වෙලාවෙම පොඩි හාමුදුරුවන්ගේ වයස අවුරුදු 7යි. ස්වාමීනි මටත් දානේ ටිකක් ගේනවද කිව්වා. ගේන්නම් සාමණේර. ඊළඟට කියනවා ස්වාමීනි මට ගේන්නම් කීවට ඔය සාමාන්‍ය දාන වේලක් නම් මට එපා. සප්ත රස භෝජනයක් මට අරන් එන්න කිව්වා. මොනවද මේ සප්ත රස භෝජන කියලා කියන්නේ? ව්‍යංජන 100ක් එක්ක මට කෑම වේලක් ඕන කිව්වා. සාමණේර මට ලැබෙයිද? ස්වාමීනි ලැබෙනවා. ඔබ වහන්සේගේ පිනට ලැබුණ නැත්තම් මගේ පිනට හම්බෙනවමයි කිව්වා. සරියුත් මහරහතන් වහන්සේ වැඩියා. දැන් කාටද එහෙම කිව්වේ? දෙවනි බුදුරජාණන් වහන්සේ වගේ සරියුත් මහරහතන් වහන්සේටයි මේ පුංචි දරුවා කියන්නේ ඔබ වහන්සේගේ පිනට හම්බුන් නැත්තම්. එතකොට පින්නතුනි මේ ධර්ම කාරණාව දැනෙන්න කල්පනා කරන්න ඕනේ. සරියුත් මහරහතන් වහන්සේගේ පින කියලා කියහම අපිට ඒ පුණ්‍යවන්ත සාගරයේ කවදා තරණය කරන්නද අපි කියලා. ඒ මහා කුසලය අභිභවනය කරලා කියන්නේ ඔබ වහන්සේගේ පිනට හම්බුන් නැත්තම් මගේ පිනට හම්බෙනවා කියලා. මේ නිකම්ම නිකන් වචනයක් විතරක් නෙමෙයි ඒක. එහෙමනම් මොනතරම් පිනක් කරලා තියෙන්නේ නැද්ද? සුඛ සාමණේරියෝ කුටිය ඇතුළට ගිහිල්ලා තමන්ගේ පාංශු කූලයේ බිම එලලා ශ්‍රමණ ධර්මයේ සම්පූර්ණ කරන්න වාඩි වෙනකොට ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේට දැනුණ එක. දැනිලා බැලුවා කවුද මනුස්ස ලෝකෙ මේ තරම් ගුණ පුරන්න ලෑස්ති වෙන්නේ? පණ්ඩිත සාමණේරියෝ ගුණ පුරන්නයි ලෑස්තිය. කතා කෙරුව සතරවරන් දෙවියන්ට යන්න සරියුත් මහරහතන් වහන්සේගේ කුටිය ළඟට කුරුල්ලෝ කොබෙයියෝ හරියට ඉන්නවා. ඒගොල්ලෝ ඔක්කොම පන්නන්න සාමණේරයන්ට බාධා කරන්න දෙන්න එපා කියලා. සතරවරන් දෙවියෝ ඇවිල්ලා සියලුම කුරුල්ලෝ කොබෙයියෝ ලේන්නු එලවලා රෑහියෝ පන්නලා ගහක ඉදිච්ච කොළයක් බිමට වැටෙන හඬක්වත් ඇහෙන්න දෙන්නේ නැතුව ඒ ප්‍රදේශය නිශ්ශබ්ද කළා. ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ කතා කළා හිරු දෙවියන්ට කතා කරලා කිව්වා සූර්ය මණ්ඩලය ඔතනම නවත්තන්න. සඳ දෙවියන්ට කතා කරලා කිව්වා චන්ද්‍ර මණ්ඩලය ඔතනම නවත්තන්න. සක්දෙවිඳුත් ඇවිල්ලා දොරකඩ ආරක්ෂාවට හිටගත්තා. සුඛ සාමණේරියෝ කුටිය ඇතුලේ. අපේ බුදුරජාණන් වහන්සේ දා කල් තියන් පිණ්ඩපාතේ වැඩලා මේ කාරණාවත් භාග්‍යවතුන් වහන්සේ දන්නවා. භාග්‍යවතුන් වහන්සේ බැලුවා සාමණේරියෝ රහත් භාවයේම උදේවරුේ සිව්ඵලයේම ලබනවද? එහෙම නැත්නම් උදේවරුේ ඒකට බාධාවක් තියෙනවද? එහෙම බලහම සෝවාන් සකදාගාමි අනාගාමි කියන තැනට එනවා, අරහත් වෙන්නේ නෑ. රහත් වෙන්න කලින් සරියුත් මහරහතන් වහන්සේ දානය අරන් එනවා. ඇවිල්ලා කතා කරාම රහත් වෙන්නේ නෑ, අනාගාමි භවෙන් නැගිටිනවා. අපේ භාග්‍යවතුන් වහන්සේ භවය කියන එක අල්ප මාත්‍රයක්වත් අගේ කරන්නේ නෑ. මහණෙනි අසූචි කියන ජාතිය හුඟක් තිබුණත් දුර්ගන්ධයි, ටිකක් තිබුණත් දුර්ගන්ධයි. ඒ හින්දා එක මොහොතකටවත් මං භවය අගේ කරන්නේ නෑ. ඒ හින්දා සුඛ සාමණේරියෝ අද දන් වළඳන්න ඕනේ රහත් වෙලාමයි කියලා භාග්‍යවතුන් වහන්සේ තීරණය කරලා බුදුරජාණන් වහන්සේ වැඩිය සරියුත් මහරහතන් වහන්සේගේ කුටිය ළඟට වැඩලා හරියටම දොර අරින්න බැරි වෙන්න දොර ගාව භාග්‍යවතුන් වහන්සේගේ පාංශු කුලේ එලලා භාග්‍යවතුන් වහන්සේ වැඩ හිටියා. සරියුත් මහරහතන් වහන්සේට සප්තරස භෝජනය ලැබෙනවා. උන්වහන්සේත් වළඳලා ඉතුරු ටික අරගෙන ඇවිල්ලා එනවා. දකින්නකොට බුදුරජාණන් වහන්සේ ඈතින් කතා කරලා ප්‍රශ්න හතරක් අහනවා. ඒ ප්‍රශ්න හතරට සරියුත් මහරහතන් වහන්සේ උත්තර දෙනවා. ඒ ප්‍රශ්න හතරට උත්තර දෙන කාරණාව අහගෙන ඉඳලා සුඛ සාමණේරියෝ කුටිය ඇතුලේ සව් කෙලෙස් නසලා රහත් වෙනවා. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ සරියුත් මහරහතන් වහන්සේට සඳහන් කළා, සාරිපුත්ත සාමණේරයන්ට වෙලා යයි දානෙ පිළිගන්වන්න කියලා. නමුත් සාමණේරයන් වහන්සේ දන්නේ නෑ මගේ ආරක්ෂාවට එළියේ කී දෙනෙක් හිටියද කියලා. සරියුත් මහරහතන් වහන්සේ ඇතුළට ගිහිල්ලා සාමණේර දානෙ වළඳන්න කිව්වා. හැබැයි සරියුත් මහරහතන් වහන්සේගේ ඇඟෙන් දාඩිය මතුවෙනවා. ඇයි දානෙ ටික අරගෙන ඉක්මනට ඇවිල්ලා. උන්වහන්සේ දන්නේ නෑ හිරු මඩලයි සඳ මඩලයි නැවතිලා තියෙන්නේ කියලා. සුඛ සාමණේරියෝ වටහපතක් අරගෙන පවන් සලනවා. සාමණේර දැන් වළඳලා ඉන්නේ. ස්වාමීනි ඔබ වහන්සේ වළඳුවාද? මං වළඳලා ඉන්නේ. උන්වහන්සේ දානෙ වළඳලා පාත්‍රය හෝදලා තියෙනවත් එක්කම හිරු මඩල යා යුතු තැනට ගියා. හඳ මඩල යා යුතු තැනට ගියා. භාග්‍යවතුන් වහන්සේ කෙලින්ම භාග්‍යවතුන් වහන්සේ වඩින තැනට වැඩියා. සතරවරන් දෙවියෝ තමන්ගේ විමාන වලට ගියා. සක්දේවිඳු තමන්ගේ දිව්‍ය ලෝකෙටම ගියා. අවදියෙන් සිහියෙන් කල්පනාවෙන් හිටපු ස්වාමින් වහන්සේලා හෙවණැල්ල වෙනස් වෙනකොට මොකද්ද කියලා කාරණාව හොයලා සුඛ සාමණේරයන්ට චෝදනා කළා. පණ්ඩිත සාමණේරයන්ට වගේම හිරු මඩලයි සඳ මඩලයි නවත්තගෙන අවේලාවේ දන් වැළඳුවා කියලා. ආන් ඒ කාරණාවට අපේ භාග්‍යවතුන් වහන්සේ උත්තරයක් දෙනවා. ඒ උත්තරේ දුන්න ගාථා රත්නය තමයි මුලින් සඳහන් කරපු ගාථාව. සසරින් එතර වෙන්න බලාපොරොත්තු වෙන අප්‍රතිහත වීර්ය වඩන පුද්ගලයෝ වෙනුවෙන් හිරු සඳු දෙවියෝ පවා උදව් කරනවා. ආන් ඒ කාරණාව සඳහන් කළා..